හායි හායි කොහොමද කොල්ලෝ කෙල්ලෝ සෙට් එකටම. ඉතින් මං ලොකු ප්‍රශ්න ටිකක් හිර වෙලා හිටියේ. ඉතින් ලොකු ප්‍රශ්න ටිකක් වුණා. ෆෝන් රීසෙට් වෙලා හැම හොඳ සීන් ටිකක් ගියා. ඉතින් ඇකවුන්ට් එකක්වත් නෑ දැන්. ඒක නිසා තමයි මේ බොට් ඇකවුන්ට් එකෙන් මේ වීඩියෝ එක කරන්නේ. වීඩියෝ එකක් කරන්න ඕන නිසා දැන් මාස 3කින් විතර වීඩියෝ දාන්න වීඩියෝ එකක් දාන්න ෆෝන් එකක් තිබ්බේ නෑ. අර ෆෝන් එක පොඩි කේස් ටිකක් ගියා. තව ඉතින් ඔයාලට ටොප් අප් වැඩ ඩිසයින් වැඩ කරගන්න ඕන නම් මං නම්බරේ දාලා තියන්නම් කමෙන්ට් බොක්ස් එකේ පළවෙනි පින් කමෙන්ට් එක විදියට. හරි ඉතින් අද වීඩියෝ එකෙන් මොකද කතා කරන්න යන්නේ කියලා ඔයාලා දන්නවා ඇතිනේ. තව ඉතින් අපේ WhatsApp group එකට join වෙන්න. ඒකේ link එකත් මං දාන්නම් කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා. හරි ඉතින් එහෙනම් ඉතින් වැඩි කතාවක් බහක් නෑ බං. අපි යමු අද ගෙනාවු සුපිරි වීඩියෝ එකට. මුලින්ම බං මේ ලෙවල් C account එක තමයි තියෙන්නේ. ඉතින් මේක නම් බං මං හිතන්නේ ප්ලේ කරලා හදපු account එකක් නෙමේ. ඉතින් ඔයාලට මේකේ හරියට ID පේන්නේ නැත්තම් මං ID වෙනම කමෙන්ට් බොක්ස් එකේ දාන්නම්. ID පහම කමෙන්ට් බොක්ස් එකේ මං වෙනම දාන්නම්. හරිද? ඒක නිසා කලබල වෙන්න දෙයක් නෑ. කමෙන්ට් බොක්ස් එක බලලා ඔයාලට ID ටික ගත හැකි. තව අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න බං මහන්සි වෙලානේ වීඩියෝ හදන්න බං. වීඩියෝ හදන්න ඩේටා කපාගෙන වීඩියෝ හදන්න. ඒක නිසා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ලයික් කරාම තමයි අනිත් කට්ටියටත් වීඩියෝ එක පෙන්නන්නේ. හරිද? කමෙන්ට් එකක් දාන්න. ඔයාලා වීඩියෝ එක බලන වෙලාව කමෙන්ට් එකක් දාන්න. හොඳද? ඊට පස්සේ තව ෂෙයා කරන්න. තව වැඩිම ලයික් තියෙන කමෙන්ට්, වැඩිම ලයික් තියෙන කමෙන්ට් තුනට මං ෆ්‍රී ලෝගෝ එකක් හදලා දෙනවා. ක්‍රමෙන් තුනට ෆ්‍රී ලෝගෝ එක ගානේ හදලා දෙනවා. හරිද? මෙන්න මෙහෙම තමයි යකාරි කියලා තමයි ඇකවුන්ට් එක තියෙන්නේ. ඉතින් ගෝ ගාන්ට් එකක් තියෙනවා. මැක්ස් දැන් නම් ප්ලේ කරන්නේ නෑ ඇකවුන්ට් එක ප්‍රයිම් එකටම බැහැලා. මෙහෙම තමයි ඉතින් තියෙන්නේ ඒ ලෙවල් C account එක. ඉතින් ID එක ඔයාලට දැනුත් පේනවා. මං කමෙන්ට් බොක්ස් එකේ ID එක කෝල් කරලා දාලා තියන්නම් ඔයාලට. ඉතින් ඔයාලා බලන් හිටපු දෙවෙනි ඇකවුන්ට් එක පැත්තට ගියාම මේ වගේ තමයි ඇකවුන්ට් එක තියෙන්නේ. ඉතින් මේක නම් ප්ලේ කරලා හදපු ඇකවුන්ට් එකක් කියලා තමයි මං හිතන්නේ. ඉතින් ඔයාලගේ අදහසත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න. ඔයාලා අනිවාර්යෙන් වීඩියෝ එක බලන වෙලාවත් කමෙන්ට් එකක් දාන්න යන්න. එතකොට මං විශ්වාස කරනවා ඔයාලා වීඩියෝ එක බලලයි කියලා අනිවාර්යෙන්. මෙන්න මේ විදිහට තමයි ID එක තියෙන්නේ. සීසන් එකටත් වඩා පරණ එකක් වගේ. නෑ සීසන් දෙකේ ඇකවුන්ට් එක. two for one කියලා තමයි තියෙන්නේ. දැනුත් ප්ලේ කරන මේ දවස්වල ප්‍රයිම් 8 සීසන් දෙකේ තිබ්බට බං සකුරේම දාලා නේ. සීසන් එකට වඩා පරණ දා. මට ඒක නම් හරියටම දන්නේ නෑ. දන්න සෙට් එක කමෙන්ට් එකක් දාන්න. මේ විදිහට තමයි තියෙන්නේ එලයිට් පාස් එහෙම දාලා ප්ලේ කරන ඇකවුන්ට් එක දැන් ඔය ප්ලේ කරනවා. මේක ඉතින් රීජන් අල්ලපු ඇකවුන්ට් එකක්. ඉතින් ලයික් කවුන්ට් එහෙම ඔයාලට පේනවා. ඉතින් මේ හැම එකම ලයික් කවුන්ට් එක ලක්ෂයට වැඩිය තියෙනවා. අනිවාර්යෙන් තියෙනවා. මම මේකේ එකක් දාලා තියන්නම් කමෙන්ට් බොක්ස් එකේ. මෙහෙම තමයි තියෙන්නේ. අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් නම් ඕන, ෂෙයා පාරක් දාන්න. ඉතින් ෂෙයා පාරක් දාන ගෲප් වලට. හරි ඉතින් එහෙනම් අපි යමු ඊළඟ මේ වගේම සුපිරිම සුපිරි තුන්වෙනි ඇකවුන්ට් එක බලන්න. මචං වීඩියෝ එක පොඩ්ඩක්වත් ස්කිප් කරන්න එපා. ඔයාලට වීඩියෝ එකේ වැදගත් කෑලි ඔහෙම මිස් වෙනවා. මික්ස් නෙමෙයි, සෝරි, මිස් වෙනවා. අනිවාර්යෙන් ඉතින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් කමෙන්ට් කියවනවා. කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් කමෙන්ට් එක පින් කරන්න ඕන කමෙන්ට් තියෙනම් කියන්න මං පින් කරන්න. ඉතින් මේක එකත් මං දාලා තියන්නම්. අනිවාර්යෙන් පහම දානවා මං කමෙන්ට් බොක්ස් එකේ. මේ බලන්න ඒක සර්ච් කරගමන් තව ඒවා තියෙනවා. මේ තියෙන්නේ අදිෂ් ගේමින්. දැනුත් මෙයාගේ මේ TikTok එකක් තියෙනවා, Facebook page එකක් තියෙනවා. ඉතින් සෙට් එකටම ගිහිල්ලා ටිකක් බලන්න පුළුවන්. Prime 8 දැනුත් ප්ලේ කරන ඇකවුන්ට් එකක්. ලයික් තියෙනවා 5,82,000ක් තියෙනවා ලයික්. මේ තියෙන ඉතින් කිට් එහෙම නම් ඩවුන්ලෝඩ් නෑ බං. ඉතින් මේ ඊයේ තමයි මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා හදාගත්තේ බං සේරම. මෙහෙම තමයි තියෙන්නේ ඉතින් ඒ ටිකත්. මේකත් ඉතින් සෙට් එකම බලන්න. ඉතින් සෙට් එකම බලන්න. වීඩියෝ කරන කට්ටියටත් මේ ID ටික ගන්න එකේ පහසු වෙයිනේ. මේ විදිහට තමයි තියෙන්නේ ඉතින්. අනිවාර්යෙන් ලයික් එකක් දාන සෙට් එකම සබ්ස්ක්‍රයිබ් කරන්න බං. සබ්ස්ක්‍රයිබ් මදි. වෙනද නම් මේ කියන්නේ දැන් හරියටම මාසයක් වෙනවා, මාසෙටම සබ්ලා ගහලා තියෙන 300 ගාන. ඒක නිසා සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්ම. හරි ඉතින් අපි යමු එහෙනම් ඊළඟ ඇකවුන්ට් එකත් බලන්න. හරි ඉතින් මේ විදිහට තමයි ඉතින් බං ඊළඟ ඇකවුන්ට් එක තියෙන්නේ ඉතින්. වීඩියෝ එකේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඉතින්. ඉතින් මම මේකේ මෙතන පේන්නේ නෑනේ ඔයාලට මං ගහන ID එක. මම ID එක අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ දාන්නම්. මට අමතක වෙලා තිබ්බොත් වෙනින් කොල් එක හරි ID එක දාන්න අනිවාර්යෙන් WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඉතින් හායි කියලා හරි දාලා තියන්න. මේ විදිහට තමයි ID එක තියෙන්නේ. ඉතින් මේක VBatch player කෙනෙක්ගේ account එකක්. ඉතින් ඔයාලට YouTube එකේම, YouTube එකේ නෙමෙයි TikTok මට හිතෙන්නේ මේ VBatch player TikTok profile එක බලලා බලන්න පුළුවන් ඔයාලට ඒකත්. එහෙම තමයි ඉතින් තියෙන්නේ. Evo ගන් ටිකක් max තියෙන සුපිරි account එකක්. ඉතින් මේ එලයිට් පාස් ටිකක් මිස් වෙලා. ඉතින් ඔයාලා තව ලංකාවේ තියෙන level C account, ඒ account දන්නවා නම් අනිවාර්යෙන් කියන් යන්න. මේ අතර අපේ ශ්‍රී ලංකාවේ account තියෙන්නත් පුළුවන්. හරිද? මම හරියටම දන්නේ නෑ. මම මේ ID ටිකත් හොයාගත්තේ පොඩ්ඩක් අමාරුවෙන්. වීඩියෝ එකක් නැතිම නිසා හොයාගත්තේ. ඉතින් මෙහෙම තමයි ඉතින් ඒකත් තියෙන්නේ ඉතින්. හරි ඉතින් දැන් ඔයාලට මට පොඩි දේවල් ටිකක් කියන්න ඕන. ඉතින් මගේ අතේ මොකක් හරි අඩුපාඩු එහෙම තියෙනවා, වීඩියෝ කරද්දි එහෙම අඩුපාඩු තියෙනවා අනිවාර්යෙන් කියන්න. ඉතින් අවුලක් නෑ. ඉතින් මොකද මං කාටවත් බනින්නෙත් නෑ, බැනලත් නෑ. අනිවාර්යෙන් කියන්න ඉතින් වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා. තව ඉතින් ඔයාලට ඕන ඉස්සරහට ඕන වීඩියෝ ගැන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. කට්ටිය කමෙන්ට් කරන්නේ නෑ. අනික වීඩියෝ එක මැදදී බලලා යවනවා. ස්කිප් කර කර බලන්නේ වීඩියෝ. හරියට බලන්නේ නෑ. මට ටක් ගාලා මොකද්ද මේ මොනිටයිසේෂන් ගත්තොත් ඉතින් ඔයාලට ගිෆ්ට් දෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඒ කියන්නේ ගිෆ්ට් නම් දෙනවා. එහෙම වුණොත් ලයිව් එහෙම දාලා ගිෆ්ට් එහෙම දෙත හැකි ඔයාලට. හරි ඉතින් එහෙනම් ඉතින් අපි අදට ගිහිල්ලා එන්න. අනිවාර්යෙන් ළඟ ළඟ වීඩියෝ ටිකක් දාන්න. හැමෝටම හැමෝම පරිස්සමට ඉන්න. හැමෝටම ජය වේවා.